ආයුබෝවන් ලෝකයට යන සංචාරයේ අද අපි ඇවිල්ලා ඉන්නේ නල්ලතන්නියට. ඒ සුවිශේෂී අත්දැකීමක් ලබා ගන්න. නල්ලතන්නි කිව්ව ගමන් ඕගොල්ලෝ දන්නවා ඇති ඒ සුවිශේෂී අත්දැකීම මොකක්ද කියලා. අද අපි සූදානම් වෙන්නේ සිරිපා කරුණා කරන්න. ශ්‍රීපාදය හෙවත් සමනල කන්ද ශ්‍රී ලංකාවේ පිහිටි උසම කන්ද නොවුනත් එහි ඇති සුවිශේෂී ඓතිහාසික හා සංස්කෘතික වැදගත්කම නිසාම දෙස් විදෙස් බැතිමතුන්ගේ හා සංචාරකයින්ගේ අවධානයට ලක්ව පවතිනවා. නුවරඑළිය සහ රත්නපුර දිස්ත්‍රික්ක වෙන් කරන සීමාවේ ඇති මෙම කඳු මුදුන මුහුදු මට්ටමේ සිට මීටර් 2243ක උසකින් පිහිටා තිබෙනවා. මේ කඳු මුදුන වෙත ළඟා වීමට මාර්ග ගණනාවක්ම ඇති අතර අප අද තෝරාගන්නේ වඩාත් ජනප්‍රිය මහා කෙටිම මාර්ගයයි. එය ආරම්භ වන්නේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ පිහිටි හැටන් නගරය හරහා ළඟා විය හැකි නල්ලතන්නිය ප්‍රදේශයෙන්. නල්ලතන්නිය කියන්නේ සිරිපා කරුණාව නිසාම ප්‍රසිද්ධ වූ කුඩා නගරයක්. මම මේ ගමනේදී කෙරිකෝඩ මොකද මේ මගේ පළවෙනි සිරිපා කරුණාව. සිරිපා වන්දනාව හා බැඳුණු ආවේනික වචන මාලාවක් තිබෙනවා. කඳුමුදුන දක්වා ඇති මේ ගමන සිරිපා කරුණාව ලෙසත් ඒ ගමනේ මුල්වරට යෙදෙන්නේ කෝඩුකාරයෙක් ලෙසත් හැඳින්වෙනවා. එයිනුත් කුඩා ළමයෙක් නම් කිරිකෝඩු ලෙසත් වැඩිහිටියෙක් නම් දඬුකෝඩු ලෙසත් විශේෂයෙන් භාවිතා කරනවා. සාම්ප්‍රදායික ජනවහරට අනුව සිරිපා කරුණාව තුළදී වචන භාවිතයේදී සැලකිලිමත් වීම විශේෂ කරුණක්. සිරිපා වන්දනා සමය දෙසැම්බර් මාසයට යෙදෙන උඳුවප් පොහොයෙන් ආරම්භ වී මේ මාසයට යෙදෙන වෙසක් පොහොයෙන් අවසන් වනවා. මෙය සාපේක්ෂව වැසි අඩු කාල පරිච්ඡේදයක්. සාම්ප්‍රදායික විශ්වාසයන්ට අනුව මේ සමන් දෙවියන්ගේ අඩවියයි. වන්දනාකරුවන් තම ගමනේ සාර්ථකත්වය ප්‍රාර්ථනා කරමින් සමන් දෙවිඳුන් උදෙසා පඬුරු ගැට ගැසීම මේ ගමනේදී නිතරම දක්නට ලැබෙන චාරිත්‍රයක්. මකර තොරණ මෙතන ඉඳලා තමයි සිරිපා අඩවිය ආරම්භ වෙන්නේ. අප මේ පිවිසෙන්නේ ශ්‍රීපාද රක්ෂිතයට. දුර්ලභ ශාක හා සත්ව විශේෂ ගණනාවකට නිවහන වී ඇති මේ සංවේදී පරිසර කලාපය ශ්‍රී ලංකා මධ්‍යම කඳුකර යුනෙස්කෝ ලෝක උරුම ප්‍රදේශයේ කොටසක්ද වෙනවා. සිරිපා අඩවිය වර්ෂා කාලයේදී සක්‍රිය වන දියඇලි රැසකින්ම සමන්විත වෙනවා. ඒ අතරින් සමහරක් සිරිපා වන්දනා සමයේදී ඉතාමත් අඩු ජල දහරාවක් සමගින් දක්නට පුළුවන්. ඇලිගොඩ ඇල්ලත් එවන්න. ප්‍රධාන ගංගා කිහිපයකටම දායක වන ජල මූලාශ්‍ර පිහිටා ඇති මේ ප්‍රදේශයේ කුඩා දිය දහරා බහුලයි. වන්දනා ගමන් මඟ වැටී ඇත්තේ එවැනි ජලමාර්ග තරණය කිරීමට සකසා ඇති මේ ආකාරයේ පාලම් ගණනාවක් පසු කරමින් රතු පාලම පසුවනවත් සමගම මාර්ගය දෙපැත්තකට බෙදෙනවා. අප තෝරාගත්තේ එයින් වම් පැත්තටදී පැඩිපෙළ ඔස්සේ වැටෙන මාර්ගයයි. මේ පර්වතය අතීතයේ සිටම පොදු ජනතාවගේ ඇදහිලි හා විශ්වාස සමග බැඳී පැවතුණා. බෞද්ධයන් විශ්වාස කරන්නේ බුදුන් වහන්සේ මේ පර්වතය මතට වැඩම කර එහි තම පාසටහන පිහිට වූ බවයි. හින්දුන් අදහන්නේ මේ පාසටහන ශිව දෙවියන්ගේ බවයි. එනිසා ඔවුන් මෙය හඳුන්වන්නේ ශිව නෝලිපාද මඩේ යනුවෙනි. යුදෙව්, ක්‍රිස්තියානි හා ඉස්ලාම් ඇදහීම් වලට අනුව
මෙහි ඇත්තේ ලොව පළමු මිනිසා ලෙසට සැලකෙන ආදම්ගේ පාසටහන බව එම බැතිමතුන්ගේ පිළිගැනීමයි. එනිසා මෙය ඉංග්‍රීසි බසින් ඇඩම්ස් පීක් ලෙසින් හැඳින්වෙනවා. නල්ලතන්නේ මාර්ගයේදී හමුවන විශේෂිතම ස්ථානයක් තමයි ජපන් සාම විහාරය සහ චෛත්‍යය. මේ විහාරය ඉදිකිරීමට මුල් වුණේ නිචිදත්සු පූජි නැමැති ජපන් ජාතික බෞද්ධ භික්ෂූන් වහන්සේ. උන්වහන්සේ 1917 දී ජපානයේ ඇනබුණු නිපොන් සන්මයෝ හෝජී නමැති නිකායේ පුරෝගාමියා ලෙසටයි සැලකෙන්නේ. 1932 වසරේදී ශ්‍රී ලංකාවට වැඩම කර සිරිපා වන්දනාවේ යෙදුණු මේ හිමියන් හට ලෝක සාමය උදෙසා මෙවැනි විහාර ගොඩනැගීමේ අදහසක් පහළ වී තිබෙනවා. මෙම විහාරය හා චෛත්‍යයේ නිර්මාණ කටයුතු 1978 වසරේදී අවසන් වූ අතර පූජ්‍ය හිමියන් 1985 වසරේදී අපවත් වුණා. ශ්‍රී ලංකාවේ තවත් ස්ථාන කිහිපයක මෙන්ම ලොව තවත් රටවල් ගණනාවකත් මෙවැනිම ජපන් සාම විහාර ඉදිකර තිබෙනවා. මීළඟට අප ළඟා වන්නේ ගඟුලතැන්නට. විවේක ගැනීමටත් ආහාර පාන සපයා ගැනීමටත් මෙහිදී පුළුවන්. අප මේ පසු කරන ගල්ලෙන ඇතැම් තැනක නිශ්ශංක ලෙන ලෙසින් හඳුන්වා තිබුණත් නිවිරදි ලෙන පිහිටා ඇත්තේ සිරිපා මළු ආසන්නයේ බවට මතයක්ද තිබෙනවා. අද මේ ගල්ලෙන තුළ දක්නට ඇත්තේ පිළිමගයක්. 2600 වැනි සම්බුද්ධත්ව ජයන්තිය වෙනුවෙන් ඉදිකරවා ඇති මෙම සිහි වචනය ටිබෙට් ජාතික ටාට්ටන් ටුල්කු නැමැති බෞද්ධ නායකයාගේ පරිත්‍යාගයක්. මෙය විවෘත කරනු ලැබුවේ 2012 මාර්තු මාස 5 වෙනිදායි. මේ ගඟුලතැන්න අම්බලම ගමනේ විඩාව නිවා ගන්න මේක හරි හොඳ තැනක්. ගඟුලතැන්න අම්බලම ආසන්නයේම පිහිටා ඇති මේ පැරණි වෙළඳසැල 1899 වසරේ සිට අද දක්වාම සිරිපා වන්දනා සමයේදී විවෘතව පවතිනවා. නල්ලතන්න මාර්ගයේදී දක්නට ලැබෙන තවත් දියඇල්ලක් තමයි යකා හැඬු ඇල්ල. උසින් මීටර 60ක් පමණ වන මෙයක් වියලි කාලයේදී බොහෝ දුරට සිඳී යන දියදහරක්. මේ ඇල්ලේ ජලය මාවස්සා කැලේ ජලාශය හරහා කැලණි ගඟට එකතු වෙනවා. මේ ඇල්ලේ නම ගැන ඇත්තේ අපූර්ව කතාවක්. බුදුන් වහන්සේ තම වම් සිරිපා සලකුණ පිහිටුවීමට සමනල කඳ මුදුනට වැඩි අවස්ථාවේ මේ කඳ මුදුනේ සිට යකෙක් හැඬූ බවත් යකා හැඬූ කඳුළු වලින් දිය ඇල්ල නිර්මාණය වූ බවත් ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. නල්ලතන්නේ මාර්ගයෙන් සිරිපා කරුණා කරන විට හමුවන විශේෂිතම නැවතුමක් තමයි සීත ගඟුල. මෙතන විවේක ගැනීමට අම්බලමක් වගේම වන්දනාකරුවන් හට ස්නානය කර පිරිසිදු වීමට පහසුකම්ද තිබෙනවා. අතීත වන්දනා චාරිත්‍රවලට අනුව බැතිමතුන් මෙහිදී පිරිසිදු වී සුදු පිරුවට හැඳ සමන් දේවාලයට පඬුරු බැඳ ගමනේ යෙදෙන බවයි සඳහන් වන්නේ. තමයි සිරිපාද හඳින් යන බැතිමතුන් නාල පිරිසිදු වෙන සීත ගඟුල. මේ පිළිතුරු දියදහර අපිරිසිදු නොකර තියාගන්න එක අපේ වගකීමක්. සීත ගඟුලෙන් පසු මාර්ගයේ බෑවුම සැලකිය යුතු ලෙසින් වැඩි වෙනවා. සම්පූර්ණ ගමන තුළදී කිලෝමීටර් 5.2ක පමණ දුරක් ඇතුළත මීටර් 910ක පමණ උසක් තරණය කිරීමට සිදුවන මේ මාර්ගයේ ආසන්න වශයෙන් පඩි 5500ක් පමණ ඇතැයි කියවෙනවා. සිරිපා වාරයේදී නල්ලතන්නි මාර්ගය ඔස්සේ ගමන් කරන සංචාරකයන් හා බැතිමතුන් සංඛ්‍යාව දහස් ගණනක්. විශේෂයෙන්ම නිවාඩු දින හා සතියන්තවලදී මෙම මාර්ගය ඉතාමත් ජනාකීර්ණ වන්නට පුළුවන්.
ගමනේ විඩාව දුරු කර ගැනීමට මේ අයුරින් කවි ගායනා කිරීම මේ ගමනේ ජනප්‍රිය අංගයක්. සිරිපා වන්දනාවටම විශේෂිත වූ කවි රාශියක් දෙය අතර වෙනවා. මේ කවි විවිධ යුගවලදී රචනා වූ සාහිත්‍ය කෘති ගණනාවකටම මූලාශ්‍රවී තිබෙනවා. මේ තියෙන රතු අම්බලම. මේක නන්නතන්දි වාරයේ තවත් මන් නිවා ගන්න තැනක්. මේ වගේ අම්බලම් ගණනාවක්ම නල්ලිතන්දි මාර්ගයේදී හමු වෙනවා. වසර 100 ගණනක් පැරණි මෙවැනි ස්ථාන කිහිපයක්ම අද වන විට හොඳින් පිළිසකර කර සංචාරකයන්ගේ පරිහරණයට විවෘතව තිබෙනවා. මේ අම්බලම් ආශ්‍රිතව විවේක ගැනීමට ඉඩකඩ වැසිකිලි පහසුකම් මෙන්ම කුඩා ආපන ශාලාද පවතිනවා. බොහෝ දෙනෙක් මේ ගමන නල්ලතන්නේ සිට ආරම්භ කරන්නේ සඳය කාලයේ. ඒ කඳුමුදුනේ සිට හිරු උදාව නැරඹීමේ අවස්ථාව උදා කර ගැනීමටයි. සම්පූර්ණ මාර්ගයම හොඳින් ආලෝකමත් කර තිබෙන නිසා රාත්‍රියේ වුවත් මේ මඟ ඔස්සේ ගමන් කිරීම අපහසු නැහැ. බොළුතැන්න කියන්නේ මේ ගමනේ තවත් එක නැම්තුම් පොළක්. මෙතනදී සිරිපා මළුවේ ඉතා සුන්දර දර්ශනයක් දැක ගැනීමට ලැබෙනවා. දැන් මම ඉන්නේ ඉදිකටු කාන ගාව. ඊකෙදි ඉදිකට්ටයි නූලයි යොදාගෙන කරන චාරිත්‍රයක් තියෙනවා. අපි ඒකත් කරමු. ඉදිකටුකා නැසලදී සිදු කරන ගෙත්තම් කිරීම සිරිපා වන්දනාව හා බැඳී පවතින තවත් අපූර්ව චාරිත්‍රයක්. මෙහිදී සිදු කරන්නේ ඉදිකටුවක දිග නූලක් පමුණා එම ඉදිකටුව මේ අසල රඳවා නූල ඉදිරියට ඇදගෙන යාම. මේ චාරිත්‍රය සම්බන්ධයෙන් එකිනෙකට වෙනස් පැහැදිලි කිරීම් ගණනාවක්ම දක්නට ලැබෙනවා. මීළඟට හමුවන සමන් දේවාලය අසලින් දකුණට ඇති මාර්ගය රත්නපුර මාර්ගයටත් අනෙක උඩමළුව දක්වාත් ගමන් කරනවා. අපි දැන් ඉන්නේ මහගිරි නබේට ආසන්නව. මෙහෙම දැන් පණිවැන්දලා තිබ්බට ඉස්සර මේ ටික දන්වැල්ලල එළියට තමයි තරණය කරලා තියෙන්නේ. මහගිරි දඹේ කියන්නේ මේ මාර්ගයේ හමුවන බෑවුම වැඩිම කොටස ලෙසයි සැලකෙන්නේ. අද වන විට හොඳින් පරිසකසා තිබුණත් අතීතයේ මෙය තරණය කිරීම පහසු කටයුත්තක් වුණේ නැහැ. ක්‍රිස්තු පූර්ව 323 දී පමණ මහා ඇලෙක්සැන්ඩර් රජු මෙහි දම්වැල් සවිකර ගල්පඩි සකස් කරවා සිරිපා මළුවට ළඟා වූ බව කියවෙනවා. සිරිපා තරණය කළ ප්‍රකට විදේශිකයින් අතර ඉබන් බතූතා, හ්යුන් සාන්, රොබර්ට් නොක්ස්, එමර්සන් ටෙනන්ට්, ජෝන් ඩේවි ආදීන්ද වෙනවා. සිරිපා වන්දනා චාරිත්‍ර හා බැඳුණු තවත් ස්ථානයක් තමයි ඇහැල කනුව. විශේෂයෙන්ම බෞද්ධ බැතිමතුන් මෙහිදී පන්සිල් හෝ අටසිල් සමාදන් වී තමන් සිල්වත්ව ඉහළට කරුණා කරන බවට දීරීමක් ලෙස මේ කනුවේ ඇඟිල්ලකින් හුණු තැවරූ බව සඳහන් වෙනවා. මෙවැනිම ඇහැල කනුවක් රත්නපුර මාර්ගයේදී දැක ගන්නට පුළුවන්. සිරිපා මළුවට පෙර හමුවන අවසන් වෙළඳසැල ඇත්තේ මෙතැනයි. මීළඟට අපට හමුවන තවත් වැදගත් ස්ථානයක් තමයි විටක බගවාලන නමිනුත් තවත් තැනක නිශංකලන නමිනුත් හඳුන්වා ඇති මේ කුඩා පර්වත ආවරණය. මම ඇවිල්ලා තියෙන්නේ දැන් පාර අයිනේ තියෙන ඒත් ගොඩක් දෙනකොට මගහැරින විශේෂ ස්ථානයක. මේක ගල් ගුහාවක්. මේකේ තියෙන විශේෂත්වය තමයි මේකේ නිශ්ශංකමල්ල රජතුමා එයාගේ රූපේ කොටලා සිරිපාදේ වන්දනාවේ ඇවිල්ලා ලබාගත් අත්දැකීම මේ සෙල්ලිපයක් විදියට ලියලා තියෙනවා. ක්‍රිස්තු වර්ෂ 12 වෙනි සියවසේ පොළොන්නරුව රාජධානියේ රජ කළ නිශ්ශංකමල්ල රජතුමා විසින් කර වූ මේ සෙල්ලිපිය සිරිපා වන්දනාව සම්බන්ධයෙන් අතීත රජවරුන් දැක් වූ උනන්දුව තහවුරු කරන වටිනා සාක්ෂියක්. ඊට අමතරව වලගම්බා රජතුමාගේ පටන්
මෙරට රජ කළ පාලකීන් ගණනාවක්ම සිරිපා වන්දනාවේ යෙදුණු ආකාරය සහ ඊට දැක්වූ අනුග්‍රහයන් ගැන නොයෙක් ඓතිහාසික මූලාශ්‍රවල දක්වා තිබෙනවා. දැන් අප ළඟා වන්නේ අපේ ගමනාන්තයටයි. සිරිපා කඳුමුල්ලන හෙවත් මළුව මට්ටම් දෙකක ඉදි වූ ගොඩනැගිලි රැසකින් සමන්විත වෙනවා. මුලින්ම පිවිසෙන්නේ පාත මළුව හෙවත් යට මළුව. පූජනීය සිරිපතල හෙවත් පද්මය පිහිටා ඇත්තේ උඩ මළුවේ ඉහළම ස්ථානයේ ඇති යන්සිරියේ තුලයි. මෙහි පැමිණෙන බතුමතුන්ගේ ප්‍රධානතම අරමුණ එය වැඳ පුදා ගැනීමයි. ඊට අමතරව උඩමළුවේ පිහිටි අනෙක් වැදගත් ස්ථානය තමයි සමන් දේවාලය. උඩමළුවේ විවිධ වත් පිළිවෙත් රැසක් බෞද්ධ භික්ෂූන් වහන්සේගේ මූලිකත්වයෙන් සිදු කෙරෙනවා. මම ශ්‍රීපාදයේ හඳ පුදාගත්ත දැන් මම ඉන්නේ 12 මහේ පහන් මැද. යටමළුවේ ඇති 12 මහේ පහනක් බැතිමතුන්ගේ අවධානය දිනා ගන්නා වැදගත් අංගයක්. උනන්දුවෙන් එක්වන තවත් චාරිත්‍රයක් වන්නේ තමන් සිරිපා කරුණා කළ වාරගන්න සංකේතවත් කරමින් උඩමළුවේ ගණ්ඨාරය නාද කිරීමයි. සංස්කෘතික වැදගත්කමට අමතරව මේ ගමන පුරාම අත්විඳීමට ලැබෙන ස්වභාව සෞන්දර්යය ඉතාම ඉහළයි. ඒ නිසාම සිරිපා කඳුතරණය ලොව වටා සංචාරකයන්ගේ ආකර්ෂණය දිනාගත් සුවිශේෂී අත්දැකීමක් බවට පත්වී තිබෙනවා. සිරිපා කරුණා කරනවා කියන්නේ කෙනෙක්ගේ ජීවිතය වෙනස්ම අත්දැකීමක්. ඒක විනෝද ගමනකට වඩා ගොඩක් වෙනස්. ඉතින් කියන්න තියෙන්නේ මේ පරිසරයට හානි කරන්න එපා. තමන් අරන් එන දේ ඒ විදියටම අරගෙන යන්න. අපි තවත් මේ වගේ අපූර්ව අත්දැකීමකින් හමු වෙමු.